යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මං ඉස්සෙල්ලා වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ගෙනාවා නින්ජා සී දෙවෙනි එකේ පළවෙනි චෙක් පොයින්ට් එකේ පළවෙනි ලෙවල් එක. අද අපි 2යි 3යි ලෙවල් ගහමු. මොනවා පටන් ගත්ත යාළුවනේ? කලින් අර පොඩ්ඩක් අර එකේ වීඩියෝ එකක් ආවා, ඒක ගණන් ගන්න එපා. දැන් මගේ අනිත් වීඩියෝ ටික බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් එකකුයි ලයිකුයි දාන්න යාළුවනේ. ඒක ඉල්ලනවා මං ඔයගොල්ලන්ගෙන්. දැන් මේ දෙවෙනි ලෙවල් එක මං ඔයගොල්ලන්ට තුන්වෙනි ලෙවල් එක ගහන්නම්. මේ වීඩියෝ එක බලන ඔයගොල්ලන් මේ පල්ලෙහා ලයික් පල්ලෙහාට ගිහිලා සබ්ස්ක්‍රයිබ් උයි සබ් ලයික් උයි මොනවද මොකකුයි දාන්න ඉන්න ලයික් උයි. එහෙනම් යාළුවනේ අපි දෙවෙනි ලෙවල් එකට යමු. තුන්වෙනි ලෙවල් එකට. මේකෙන් අපි next level එකට යමු. 3 2යි 3 විතරයි මං අද ඔයගොල්ලන්ට ගහන්නේ. ගහමු අපි දෙවෙනි ලෙවල් එක. ඇඩ් ටිකක් ආවා, ඒ ටික ගණන් ගන්න එපා. මං ඔයගොල්ලන්ට කියනවා මේ ගේම් එක ගහද්දි ඩේටා ඔෆ් කරලා ගහන්න, නැත්තම් මං ගහනකොට ඇඩ් එනවා. මේ තියෙන අපි මේ ස්ටාර් එක ගන්න ඕන. නැත්තම් අපට ලෙවල් එකෙන් යන්න බෑ ඉස්සරහට. ඉස්සරහට යන්න බෑ කියන්නේ අනිත් චැක්මන් එකට යන්න බෑ. මම මේ ගේම් එක ඉවර වුණාම පෙන්නන්නම් ඔයගොල්ලන්ට මේකේ තියෙන චැක්මන් ගාන. මං දැන් මේකේ යන්නේ පළවෙනි චැක්මන් එක. පළවෙනි චැක්මන් එක කියන්නේ මේක ගන්නත් අමාරුයි පොඩ්ඩක්. ඒත් අපි ගහමු. මේ කට්ටියකින් බලාගෙන යන්න ඕන. නැත්තම් බෑ අපට. ඔක්කොම මං වෙන්න ගයිස්. දැන් අපි යන්කෝ. දැන් මරන්නත් ඕන මේ අමාරුයි. එහෙනම් ගයිස් මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. මගේ වීඩියෝ එක බලපු.